Welcome to Ipal channel. Viro unauthorized. අයින් වෙච්ච item එකක් Viro unauthorized ගණයට යන. ඉතින් ඒ වගේ item තියෙනවනේ එවන්න ඕන විදියත් බොහෝ කට්ටිය දන්නවා මෙච්චර videos බලලා තියෙනවනම් වෙනසක මේක තමයි build up කරන්නේ. මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න. Viro remove එකත් mention කරලා ඊට අමතරව list කරන තව දෙයක් අලුතෙන් add කරපු දෙයක් එක මේ item එකම හොයාගන්න බැරුව ගොඩක් කට්ටිය ඉන්නවා මොකක්ද කියන එකත්. ඒකත් බලා ගන්න. ඒකේ link එකත් මම mention කරලා තියෙනවා description එකේ. ඉතින් ඒ do not list කියන item එකත් ඕන කෙනෙක්ට ගිහලා බලන්න පුළුවන්. මම හිතනවා ඒකත් තව useful වෙයි ෆොටෝ එකට වඩා. ඒකට ඒ ගැන දැනුවත් කරගන්න. දැනුවත් වෙන්න. ඊට අමතරව list කරන්න ඕන මොනවද item ගැන #epal_research කියලා search කරන්න පුළුවන් Google එකේ මේ YouTube එකේ ඊට අමතරව group එකෙත් හොයාගන්න පුළුවන්. ඊට අමතරව mute sessions වලත් item තියෙනවා list කරන්න ඕනේ ඒවා. We have to remove your listing because it didn't follow our Viro unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. මේක දාන්න බෑ. මේක report කරලා තියෙනවා Ontel Product Corporation for violating their copyright. ඉතින් ඒගොල්ලන්ට email එකක් දාන්න කියලා තමයි හැම වෙලෙම කියන්නේ. email එකක් දැම්මොත් ඔය උසාවි නියෝග කියන එක වළක්ව ගන්න පුළුවන්. Portable USB air conditioner, mini cooler fan, 7 color light, office bedroom camping. මේ වගේ තමයි දාලා තියෙන්නේ title එක. ඉතින් ඒ item එක කරන්න බෑ. මේ වගේ දේවල් තියෙනවා නම් කරන්න යන්නත් එපා. මෙන්න මේක තමයි item එක. ඉතින් මේ item එක පාටම හොයාගන්න බැරි කට්ටිය බෑ කියලා හිතෙන්නත් ඕන හොයාගන්නත් අපහසු නිසා මම mention කරලා තියෙනවා description එකේ link එකත්. ඉතින් ඒකෙන් ගිහලා ඕන බලන්න පුළුවන්. මේ වගේ දේවල් කරන්න යන්න එපා. ඒක තමයි වැදගත් වෙන්නේ. Don't try this. head to list එකට දාගන්න. try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක epal hub එකත් subscribe කරන්න. යක්ෂයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිත විදිහට අපිට join. And all the very best. Bring more to Sri Lanka. Happy selling.